तबन निमि अलुत उम हरी पेलेन टईता लंग हुलां पिरी जपम बेलुंग युवला कैरु नोद सरी सागर परं मीमन प्रेम तेरे का लिए मे ओण कपल दंडमें मे मुनवाट बरनवाद तनपुड़ पाट बेलुवाट यईद ए ओहमाई हेमदाट पियूर युवल नम तव तद केरुवाट नवया ये रस नवे कक्तम श्रृंगारे कैन एक तहनम रस अग्निमि श्रृंगार रस कैन मनुष्यातुल अतिव रतिय श्रृंगारे उणु अतुरनम साहित्य रस नमति एल्वतुर मेकट एकतु करला तनुक केडीके धर्मवर्धन केन अपे सन्निवेदन परपुरे ज्येष्ठे गीत रचना कलावित विशिष्टे मठ इतना दम्मिक भंडार महात्म्य मे गीते ओहु लियु सेसु गीत तेक्क बलादि भाषा विलाशे यम विनसक तिबेनवाद केला पहदिरुम तेनो देन एके प्रश्नयक् ने मोकद केडीके धर्मवर्धन केन अनिक्काय वगेम गीत रचे ओ सुदुसु परिधि स्थाने ठनु भाषाव विनाश करनवा देन अपि दन्नवा मिल्टन मल्लवा रचित लियनवा प्रेम गीतयक् अवद केडीके धर्मवर्धन सिहिनेन ओब मट पेनेनवा नम अवदीनुवि इन्नम किसिदा ओबे अतनु लबेनम समदा तरिवेन्न ए तेन्दि मेतेन्दि ओहु पाविच्च करन्ने वेनम भाषाव पेरनि संभाव्य भाषावेन सुपोषित वेच्च भाषाव मेके हरि अपूर्व तेमा तिबेन अभी दवा भरतमुनि पांडिवरया क्रिस्तपूर्व क्रिस्तपूर्व तुंगिनी शतवर्षे वितर जीवत्च नाट्यशास्त्रम केन कृति और रस नवया पेन्नो रस नवया ये रस नवे कक्तम श्रृंगारे कैन एक तहनम रस अग्निमी श्रृंगार रस कैन मनुष्यातुल अतिवन कामे रागे मूलिक कुटगिन हटगन्ना रसे तमै श्रृंगारे रतीयकेन भावे रतीयकेन भावे अभी रतीयकेन भावे साहित्ये इदिरिपत् करन्नोने मनुष्येक वनचारी एक्वन आकारेट नेवे संयमशीलियो एकारि अमारु देन रतीय हेवत् श्रृंगारय उणु अतुरनम साहित्य रसे नमति एल्वतुर मेकट एकतु करला तनुक करन्नोने एहेम नैत्तं श्रृंगारे गिनियन्ने मनुष्या वनचारी तत्ते हरि अमारु मेक भाषामे वशयेन लघु गनुदेनुवक् करन्नो मे तियेन्ने तपसट नेमुरु वेच्च पुद्गलयुगे मनस नाटिकांगणावगे रंगणे देखला ओहुगे तपस बिंदेन आकारे एकेन मेक तापसेक्म वेन्न ओने नेहे एकेन अपि दन्नवा समहर अय जीवत् वेनवा स्त्रीन किरेहि लोल नोवि समहर जीवत् वेनवा पुरुषेन किरेहि लोल नोवि एतकोट मेया स्त्रीन किरेहि लोल नोवि जीवत् वेच्च तपसर नेमुरु वेच्च चरित्रय एतकोट यागे तपस बिंदेन हेटि मी तिबेन अभी दो अतीते जातकथावकन कलावक भावना करण तापसे उदयसन नगिट्टाम दखिनो नारलता के मल नारलता मले स्वभावेतम स्त्री के स्वभावेतम मे मले तिबेन मे मल दखगमन तपस्पी मल दख तब एम का दखर निमी तपस्पी दिन मेक इदिपत्न लसन तम मेके कुमरिया नेटवर्किया अदाय अदेनवाणी के नेटवर् कुमरिया पा सलम सलुना पै सलम सलीम तो इतम नेटुमदर वसा सिटी नेतुपिया नेरुना मेके अदास्करुणी कविता अग्नमी मेवेणी विसूक दस्सन नरबण नेहकियन स्थिर अधिष्ठान हिटब उद्गलयागे मतय विनस्सुना बलनीत कुमर बंब सरासपेमा अन्नर वंकीपे तनि वचने स्त्री किरे पुरुषे लोल नुवेनवान एक कुमर बंब सर पुरुषे किरे स्त्री लोल नुवेनवान एक कुमरी बंब सर मिन्न मेहद कुमर बंब सर असपु एक असपुअ्नि एक असपु स्वर्ण तिलक वस्ते उद्दाल बमुन हिटी हे मई स्त्री अद्को किरीवतुर असोद असोद हेम के ना वाई वसी उन्नी स्वर्ण तिलक मितना तेवागे वेडाकुणी अर नर्तने दैक्का विदराई ध्याने बिंदेनो
මෙතනින්නම් තමයි කේඩීගේ භාෂා පෙළහැර තිබෙන්නේ. ඔබ තමයි යම් දෙයක් කියන විදිහ අනුව ඇතිවන හැඟීම් වෙනස් වෙනවා කියන්නේ. දැන් කාටරි කියන්න පුළුවන්නේ කොයි දේ කොහොම කිව්වත් එකයි කියලා. එහෙම වෙන්නේ නැහැ. දැන් වයන්නයි රෑන්නයි යල්නයි නැයි මොකද්ද? වරින්. වරින්. වයන්නයි රෑන්නයි යල්නයි වරේ. දැන් ඕක කොහොම කිව්වත් එක වෙන්නේ නැහැනේ. අහන්නගේ හැඟීම් වෙනස් වෙනවා. දැන් මට කිය හැකි. වරින්. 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 वरे वरे सोलम बुदा कपी अंगित करीला ये तभी का इधर मंगो ये हतर वाता हमें की वे वरे अबे असर ना तो लेते उन्हें कहा समान हैंगी निवे तब बलंद मैं तपस्सर नमरुवे चपुत गलया मैं स्त्री के स्त्री अंगो पांग्या मैं नर्तने दी नरम बरों वो तो ले केले स्वेडी नो अबे वचन गन है टी बलंद उकुले लेम हंस मलवी करली उकुले लेम हंस මලවි කරලිය මලවි කියන්නේ අනංගය කරලිය කියන්නේ වේදිකාව මලවි කරලිය කියලා කියන්නේ දැන් මේ සියල්ලම මේ නාටිකාංගනාවගේ දුහුල් වස්ත්‍රය විනිවිද දැකමින් තමයි මේ තපස නමරු පුද්ගලයා දැකේ මලවි කරලිය කියන්නේ අනංගයේ වේදිකාව ඒ කියන්නේ ස්ත්‍රී නිමිත්ත එයත් දකිනවා මුවා කළ ඇගේ දුහුල් සලුතිර ඒ සියල්ල දුහුල් සලුවේ මුවා වෙලා තිබුණේ විවර කෙරුවා මනස් සැලලු දැන් මේ වේදිකාව තිරෙන් වහලා තිබ්බොත් අපි මේක යම් කිසි පටියකින් අදින් ලනුවකින් මනසනමයි සල්ල සල්ලාලියෝ තමයි මේ වේදිකාව විවෘත කරේ උමතු වූ දෙනුවන් රැහන් ඇද පිස්සු වැටුණු ඇස් නැමැති ලනුපටෙන් සියල්ල විනිවිද දකිනවා මෙමා අභ්‍යස මෙවුණු තුසිතය තුසිතය කියන්නේ තවුතිසාව එක මොහොතක මේ තපසර නැඹුරු පුද්ගලයා මේ දර්ශනයත් එක තවුතිසාවට යනවා. ඒ කියන්නේ දිව්‍ය ලෝකයට යනවා. සුරන් නැලවූ සුයාමය. මේක ඔහුට සුයාමය. සු කියන්නේ සිංහල භාෂාවේ උපසර්ගය. යා කියන්නේ යාමය කියන්නේ වෙලාව. සුයාමය කියන්නේ සුරයන්ගේ යාමේවත් හොඳම වෙලාව. මෙන්න ඔහුපත් වූ තත්ත්වය. ඒ කියන්නේ මේ ස්ත්‍රී ලාලීත්වය තුසිත දෙව්ලොවට සමාන කළා. මොහොතකින් දැන් ඔර ඉස්සර තාපසයෝ සෝමපානය කරලා හිටපු ගමන් තුසිත දිව්‍ය ලෝකයට ගිහී ආගේ වාගේ මේ දර්ශනය දැක්කම ਉਹ මනසින් තුසිත දෙවිලෝකයට යනවා. හැබැයි ਉਹ බුද්ධිමතේ ਉਹ පත්ත්‍ච තත්ත්වයේ ගැන ඔහුම දුක් වෙනවා. චි මට මොකද මේ උනේ? නිසල ජීවන තපෝ වනමෙද හැඟුම් ගජසින් යදම් බිදවැද. මම හිටියේ බොහොම නිසංසල ජීවිතේ නැමැති තපස් වනයේ මැද්ද. මගේ හැඟීම් නැමැති ඇත්තු දන්වැල් කඩාගත්තා. අනේ අපොයි උඩ ඉදෙනවා. තලා සිත කම්පණය කරවයි අයියෝ මට මොකද වුනේ හැංගීම් නැමති ඇත්තු මගේ හිත පුරා පිපිලා තිබුණු ලා දලු මල්පති මල්පති පොඩි කරනවා මෙම අභ්‍යස බිඳුණු තුසිතේ එහෙම මතක් කරගොඩ අර තවුතිසා ලෝකයේ ඩක්කාලා බිඳ වැටෙනවා ඌ ආයෙත් බලාගෙන ඉන්නවා බලම්දු නොබලම්දු කියලා පුදුම චංචල භාවය ඔම ප්‍රශ්න ඇතිලා නැහනේ මිස්කට පෙර දෙන්න බැරි ප්‍රශ්න අහන්න එපා හරි හැබැයි මේ ගීතය මේ ඇතුලේ මට මෙහෙම දෙයක් ඔබෙන් අහන්න ඕන. දැන් ස්ත්‍රී ලාලීත්වය මෙතන දරාගත්ත විදිහක් විඳගන්න විදිහක් පිළිබඳ එක්තරා විදිහක නිකන් යම් ඉඟියක් දෙනවා. විඳගත් ආකාරය පිළිබඳ. ඔව් විඳගත්ත දැන් මේ දැන් මෙතන තියෙන ප්‍රශ්නේ මේකයි. දැන් අපි ගම මධ්‍යකාලීන කවි. දැන් මධ්‍යකාලීන කවි ගත්තාම ස්ත්‍රී ලාලීත්වය පෙන්වන්නේ එක්ක හාස්‍ය රසය ඒ වගේ දේවල් ඇති වෙන්න. දැන් අපි ඔය PBL ස්පෙරර මාත්මයා ඔය වයි කවි ඒගොල්ලෝ ලියපු කවි බලන්නකො මේ දැන් ශෘංගාරය කියලා ඉන්නේ හාස්‍ය රසය සමන් මලිගේ පියයුරු දැක නැවත හැරි තබන්නේමි අලුත් ඌවමක් කොහොම හරි පැලෙන්නට ඉතාලං වූ හුලම්පිරි ජපන් බැලුම් යුවලක් කරුණු නේද සරි ඔය සාගර පරන්ස් මීමන ප්‍රේම දෙකල් ලියපුවා මේ ඕනනම් කපලා දාන්න මං කියන්න මේ මොනවට බලනවද තනපුඩු වල පාට බැලුවට යයිද ඒ ඔහොමයි හැමදාට පියයුරු යුවල නම් තව තද කෙරුවාට වරදක් නැහැ රිදුමක් දැනුනේ නැහැ ඒට එහෙම කියනවා දහින් සමන් මලිගේ එකක් කිව්වා ඊනම් තොල්පෙති දෙක රතු මිරිස් පියයුරු දෙක ටී බනිස් රූපෙන් අන්තිම උසස්ය ඇ ටයිටස් ගේ මිසිස්ය මේක ශෘංගාර නෙමෙයි මේක හාස්‍ය මේක හාස්‍ය මේක මතු වෙනකොට එන්න නිකන් අර කරවල කඩයක් ගාවින් යනකොට වාගේ රසයක් එන්නේ ශෘංගාර රසය කියන්නේ ඊට ගොඩාක් ඈත තිබෙන දෙයක්. දැන් බලන්න සුල්ලාරත් මහත්මයා එක තැනක ලියනවා කන්ද උඩින් අටවක හඳ hina වෙනවා මෝදු වෙන්න.
රෑන් පිටින් බට්ටිච්චන් පියාඹනව කූඩුවෙන් අඬ තිලමා වසු පැටියෝ උණුහුමකට ගාල්වෙන් එන්න පිළට සනසිල්ලේ ඇහැඩින්ග පියායන් අන්න වටේ පරිසරය හැදිලා ඉවරයි පිදුරු පියස්සේ තැවරෙන කලා මැදිරි කාන්තියේ නිවි පහන් වී දුරුවේ ශෝක තැවුල් කාන්සියේ ගොපලුන් පිඹින නලාවේ සුමහිරි සත්සරපාවි ඔබ අපි අපි ප්‍රාටයන් කියමු පුළුවන් නම් තිබෙනවා සංස්කෘත පොතක් ගීත ගෝවින්ද කියලා මේක සිංහලට පරිවර්තනය කරලා තිනු මේකේ තියෙනවා නියම සුංගාර රසය අර කුණු කරවුරු රසය නෙමෙයි මේක රසගුලාවක් අපි ඒ ගීතේ රසය විඳිමු KDK ධර්මවර්ධනයන් මේ රසගීය රහට රචනා කළ ආචාර්ය වික්‍රත්නායකයන්ගේ සංගීතයට පණ්ඩිත් WD අමරදේවයන් ගැයූ ගීතය අද ගයන්නට සංගීතවේදී නාලක අංජන කුමාර Saluna vasasiti netupian eruna kumar vamsar asupuma samvedi un dehan pituna kumariyak a saluna Malayi karli muakl agi duhul salutir vivar kiruwa manas salilun umatu tenuwal rahan ad mavis mevin tusit sural melbu umariyak a salv saluna tapu an med hagun gajasin yadam bind vad talasind pam tun kurvai lapal turuvel ekulumal peti ma abhyas mevunu tusit sulam nalvu umariyak a salv saluna vasasiti netupian eruna umar bamsar asupuma samvedi dehan binuna umariyak a salv Saluna